තෙරුවන් සරණයි. මාගේ අමා මෑණි වූ ලොවුතුරා තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ තෙමඟුල සිදු වුණා වූ වෙසක් පුන් පොහෝ දිනය සිදු කරන ලද මහා දානමය පින්කමට මිල මුදල් එවලා සහභාගී වුණා. කුවේට් රටේ දැනට සේවය කරන තුසාරි කියන්නා වූ දරුවව ඉතින් ප්‍රාර්ථනා කරනවා පවුලේ සමගිය සාමය උදා කරවලා දෙන්න, ඉගෙන ගන්නා වූ දරුවන්ට මතක ශක්තිය ධාරණය කරවලා දෙන්න, භවභෝග සම්පත් ළඟා කරවලා දෙන්න, අසනීපෙන් හිඳින්නා වූ දරුවන්ව සුවපත් කරවලා දෙන්න, දියණිය මම්මාව සකසලා දෙන්න කියලා හදවතින් ඉල්ලනවා. උතුම් මගේ අම්මා මහා භද්‍රකාලී දේව මෑණියන්ගේ ආශිර්වාදේ නොඅඩුවම ලැබේවා කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. තුසාරියයි නම පවසල දෙන්නේ, දුර ඈතක මගේ දරුවා වෙසෙන්නේ..